මගේ නම කාංචනා. අද මම දරුවෙක් ඉන්න අම්මා කෙනෙක් වුණාට මගේ හිතේ තවමත් නොමිකී තියෙන අඳුරු මතකයක් තියෙනවා. ඒ සිද්ධිය වෙද්දි මම පාසල් සිසුවියක්. උසස් පෙළ කරන කාලේ ජීවිතය ගැන ලොකු බරක් පතලක් නැති හීන ලෝකෙක ජීවත් වුණු පුංචි කෙල්ලෙක් මම. එදා මට රසායන විද්‍යා පන්තියක් තිබුණා ටවුමේ. සාමාන්‍යයෙන් පන්තිය ඉවර වෙන්නේ හවස 6ට විතර වුණාට එදා සර්ට පාඩම ඉවර කරන්න බැරි වුණු නිසා පන්තිය ඇරෙද්දි රෑ 7ත් 5 වුණා. කාංචනා අද යන්න පරක්කු වුණා නේද? අද අන්තිම බස් එකවත් තියෙයිද මන්දා? මගේ යාළුවෙක් වුණු නිමාලි මගෙන් ඇහුවේ පන්තියෙන් එළියට බහිද්දිමයි. අනේ මන්දා නිමාලි අද නම් ගෙදරින් බැනුම් අහන්න වෙනවා ෂුවර්. තාත්තද කලින් එන්න කිව්වා. මම දුවලා ගිහින් බලන්න. නැත්නම් ට්‍රීවිල් එකක හරි යන්න වෙනවා. මම කලබලේ පොට්ටික බෑග් එකට ඔබා ගන්න ගමන් කිව්වා. එදා අහසත් කළු කරලා තිබුණේ. වැස්සත් වැටෙන්න ඔන්න මෙන්න වගේ. පාරේ ලයිට් කණු එළියත් හරියට තිබුණේ නෑ. මම හති දාගෙන බස් හෝල්ට් එකට දිව්වා. වාසනාවට වගේ අන්තිම බස් එක ස්ටාර්ට් කරලා තිබුණේ. ඒක ළඟම බස් එකක්. මම දුවගෙන ගිහින් බස් එකට ගොඩ වුණා. නගින්න බස් එක අදිනවා. කොන්දොස්තර මහත්තයා කෑ ගැහුවා. බස් එක ඇතුලේ අඩියක්වත් තියන්න ඉඩක් නෑ. සෙනඟ පිරීලා මිනිස්සු එක පොදියට හිර වෙලා. ඔෆිස් ඇවිල්ලා යන අය, පන්ති ඇවිල්ලා යන ළමයි ඔක්කොම එකට මුහු වෙලා. බස් එක ඇතුලේ තිබුණේ පුදුම රස්නයක්. දහඩිය ගඳයි, පර්ෆියුම් සුවඳයි එකට කලවම් වෙලා මට ඔක්කාරට වගේ ආවා. ලයිට් දාලා තිබුණට ඒවත් එච්චර එළිය නෑ. බස් එකේ මැද හරියටම යන්න මට සිද්ධ වුණා. වටපිට බලද්දි තමයි මම දැක්කේ සීට් එකක වාඩි වෙලා ඉන්න අපේ ගෙවල් ළඟ අංකල් කෙනෙක්ව. එයාගේ නම සිරිපාල. තාත්තගේ හොඳ යාළුවෙක්. දුව අද හුඟක් රෑ වුණා නේද? සිරිපාල අංකල් මාව දැකලා hina වෙලා ඇහුවා. ඔව් අංකල් අද ක්ලාස් එක අරින්න පරක්කු වුණානේ. අන්තිම බස් එක හරි අල්ලගන්න පුළුවන් වුණ එක ලොකු දෙයක්. මම hina වෙලා උත්තර දුන්නා. බෑග් එක මට දෙන්න දුව. ඔතන හිටගෙන යන්න අමාරුනේ. අංකල් කාරුණිකව කිව්වා. මමත් එපාරක් හිතන්නේ නැතුව මගේ බර පොත් බෑග් එක අංකල්ගේ අතට දුන්නා. මම එයාගේ සීට් එක ගාවම සීට් එකට හේතු වෙලා වගේ හිටගත්තා. බස් එක ටික දුරක් යද්දි ලයිට් නිමුවා. දැන් මුළු බස් එකම කළුවරයි. එළියෙන් එන වාහනවල හෙඩ්ලයිට් එළිය විතරයි බස් එක ඇතුළට වැටුනේ. ඒක මහා මූසල පාළුවක් එක්ක පිරුණු අඳුරක්. ටික වෙලාවක් යද්දි මට දැනුණා මගේ පිටිපස්සේ හිටගෙන ඉන්න කෙනෙක් මගේ ඇඟට තදින් හේතු වෙනවා කියලා. මුලින් මම හිතුවේ බස් එකේ තදයට නිකන් තල්ලු වෙනවා ඇති කියලා. ඒත් බස් එක බ්‍රේක් ගන්න වෙලාවට නෙවෙයි නිකන් යද්දිත් ඒ මනුස්සයා මගේ ඇඟට හේතු වුණා. මම ටිකක් ඉස්සරහට වෙන්න හැදුවා. ඒත් ඉස්සරහා සීට් එකේ සිරිපාල අංකල් ඉන්න නිසා මට යන්න ඉඩක් තිබුණේ නෑ. එකපාරටම මට තේරුණා පිටිපස්සේ ඉන්න මනුස්සයාගේ හැසිරීම අමුතුයි කියලා. එයා හුස්ම ගන්න සද්දේ පවා මට ඇහෙන තරම් ළඟින් හිටියේ. එයා එයාගේ පහළ කොටස මගේ පස්ස පැත්තට තද කරන්න ගත්තා. මගේ ඇඟ සීතල වෙලා ගියා. පාසල් යන කෙල්ලෙක් විදියට මට ඒ වෙලාවේ දැනුනේ ලොකු බයක් සහ පිළිකුලක්. මම දන්නවා එයා කරන්නේ මොකක්ද කියලා. ඒ මනුස්සයා හොඳටම ජැක් එකක් ගහනවා කියලා මට තේරුණා. උගේ එක මගේ ඇඟට තද වෙන විදිහට මට හොඳටම දැනුණා. මට දැනුනේ මහා අප්පිරියාවක්. දෙවියනේ ඇයි මේ මිනිස්සු මෙහෙම? මගේ හිත කෑ ගැහුවා. මම ආයෙත් සැරයක් ඉස්සරහට තල්ලු වෙන්න හැදුවා. මට ඕන වුණේ කාට හරි කෑ ගහලා කියන්න. ඒත් කට ඇරෙන්නේ නෑ. වටේම සෙනග හිටියට කවුරුත් මොකුත් දන්නේ නෑ. බස් එක ඇතුලේ ඝන කළුවර නිසා කාටවත් මේ වෙන දේ පේන්නෙත් නෑ.
මම හිර වෙලා වගේ. ඒ ආස්සේ තමයි මට ඊළඟ ෂොක් එක වුණේ. මම විශ්වාස කරපු තාත්තගේ යාළුවෙක් වෙච්ච සිරිපාල අංකල් මගේ බෑග් එක උඩින් අත තියාගෙන හිටියේ. එක පාරටම මට දැනුණා එයාගේ අත මගේ කකුලේ වදිනවා. මුලින් මම හිතුවේ වැරදිලා බෑග් එක අල්ලද්දි වදින්නේ නැති කියලා. එයා එහෙම වුණේ නෑ. එයාගේ අත හිමීට මගේ කකුලේ පහළ ඉඳන් උඩට එන්න ගත්තා. මගේ ගවුමේ වාටියටත් උඩින් එයාගේ රළු ඇඟිලි මගේ සමේ කෑවෙද්දි මගේ මුළු ඇඟම කිති කැවුණා. මට හිතා ගන්න බැරි වුණා මොකද වෙන්නේ කියලා. මගේ ඇස්වලට කඳුළු පිරුණා. සිරිපාල අංකල් වටපිට බලන ගම හිමීට එයාගේ අත තව තවත් උඩට ගෙනාවා. එයා හිතුවා ඇති බස් එකේ කළුවරයි පිටිපස්සේ තෙරපෙන සෙනගය නිසා මට මේක තේරෙන එකක් නෑ කියලා. නැත්නම් මම කෑ ගහන එකක් නෑ කියලා. මගේ හිතේ තිබුණේ පුදුම බයක්. මම කෑ ගැහුවා මිනිස්සු මොනව හිතයිද? අංකල් කිව්වොත් එහෙම දෙයක් කළේ නෑ. මේ ළමයි බොරු කියනවා කියලා. මේ වගේ දහසකුත් ප්‍රශ්න මගේ ඔළුව ඇතුලේ කැරකුණා. මට ඉවසගෙන ඉන්න බැරිම තැන මම මගේ කකුල් දෙක එකට ලං කරගෙන ගවුම තද කරගත්තා. මම දන්නවා ඒකෙන් අංකල්ට තේරෙන්නේ නැති මම දන්නවා කියලා. ඒත් එයා අත ගත්තේ නෑ. එයා ඒ විදිහටම දිගටම කළා. පිටිපස්සේ හිටපු එකත් නවත්තන්නේ නැතුව එයාගේ පහත් වැඩේ කරගෙන ගියා. මට දැනුනේ මම කොටු වෙලා වගේ. හුස්ම ගන්නත් අමාරුයි වගේ දැනුණා. මගේ පපුව ගැහෙන සද්දේ මටම ඇහුණා. මේ වෙලාවේ මට කරන්න තිබුණේ ලොකුම දේ කෑ ගහන එක. එතන ඉන්න අයට කතා කරලා මේ ගැන කියන එක. එහෙම කළා නම් සිරිපාල අංකල්ටයි අර මිනිහටයි දෙන්නටම මිනිස්සු ගහලා එලවනවා. ඒත් ඒ වෙලාවේ මගේ කටේ වචන පිට වුණේ නෑ. ඒක මගේ දුර්වලකම නෙමෙයි. ඒක තමයි සමාජය අපිට පුරුදු කරපු බය. විනාඩි 10ක් 15ක් මම ඒ අපායේ හිර වෙලා හිටියා. ඒ වෙලාව මට දැනුනේ පැය ගාණක් වගේ. ඊළඟ හෝල්ඩ් එකේ බහිනයි ඉස්සරහට එන්න. කොන්දොස්තර කෑ ගැහුවා. මම බලද්දි ඊළඟට තිබුණේ අපේ ගෙවල් ළඟ හෝල්ඩ් එක නෙමෙයි. ඊට හෝල් දෙකකට කලින් තියෙන හෝල්ඩ් එකක්. වැස්සත් හයියෙන් වැටෙනවා. ඒත් මට තවත් එක තප්පරයක්වත් මේ බස් එකේ ඉන්න බැරි බව මට තේරුණා. මම ගැහිම සිරිපාල අංකල්ගේ අතින් මගේ බෑග් එක ඇදලා ගත්තා. එයා ගැස්සිලා මගේ දිහා බැලුවා. මම එයාගේ මූණ දිහා බැලුවේවත් නෑ. බහිනවා. මම සෙනගස්සේ රිංගගෙන ඉස්සරහට පැන්නා. පිටිපස්සේ හිටපු මිනිහවත් තල්ලු කරගෙන මම දොර ළඟට ගියා. බස් එක නැවතුව ගම මම වැස්සෙම එළියට පැන්නා. බස් එක ඇද්දට පස්සේ තමයි මට හුස්ම ටිකක් වැටුනේ. මම මහපාරයිනේ තනියම තෙමි අඩන්න පටන් ගත්තා. මගේ මුළු ඇඟම වෙවුලනවා. මට දැනුනේ මහා අපිරිසිදු හැඟීමක්. අර මිනිසුන්ගේ තාම මගේ ඇඟේ තියනවා වගේ මට දැනුණා. එතන ඉඳන් ගෙදරට කිලෝමීටරයක් විතර තියෙනවා. වෙනදට නම් මම ජීවිතේට මේ වෙලාවේ තනියම පයින් යන්නේ නෑ. ඒත් එදා මට බස් එකක යනවට වඩා පයින් යන එක ආරක්ෂිතයි කියලා හිතුණා. මම බයෙන් ඒත් වේගයෙන් ගෙදරට දිව්වා. වටපිට බල කවුරු හරි පස්සෙන් එනවද කියලා බල මම ගෙදරට දිව්වා. ගේට්ටුව අරගෙන මම ගෙට දුවද්දි අම්මා සාලේ හිටියා. දෙවියනේ කාංචනා ඇයි මේ තෙමීගෙන බස් එකේ ආවේ නැද්ද? කෝ කුඩේ? අම්මා කලබල වෙලා ඇහුවා. බස් එක කැඩුනා අම්මේ. මම දුවගෙන ආවා. මම බොරුවක් කිව්වා. මට හිතුණා ඇත්ත කිව්වොත් තාත්තට මිනිස්සුන්ව හොයාගෙන යයි ප්‍රශ්න ඇති වෙයි කියලා. අනික සිරිපාල අංකල් ගැන කිව්වට කවුරුත් විශ්වාස කරන එකක් නෑ කියලා මට හිතුණා. මම කෙලින්ම ගියේ බාත්රූම් එකට. ෂාවර් එක යටට වෙලා මම ගොඩාක් වෙලා ඇඬුවා. එදා රෑ මට නිින්ද ගියේ නෑ. ඇස් පියවුවම මැවෙන්නේ අර කළුවර බස් එක. අර අංකල්ගේ අත. අර පිටිපස්සේ හිටපු මිනිහා.
පහුවදා උදේ මම ඉස්කෝලේ යන හෝල්ට් එකට යද්දි සිරිපාල අංකල් කඩේ ළඟ හිටියා. එයා මාව දැකලා වෙනද වගේම හිනා වුණා. "දුව ඉස්කෝලේ යනවද?" කියලා අහන්න හැදුවා. මට ආපු කේන්තියට මම එයාගේ මූණටම රවාගෙන අහක බලාගෙන ගියා. එයාගේ මූණේ තිබුණු හිනා මැකිලා ගියා මම දැක්කා. ඒ සිදුවීම මගේ ජීවිතේ කවදාවත් අමතක වෙන්නේ නෑ. එදා මම ගොඩාක් බය වුණා. මම කළේ වැරැද්දක් කියලා මට පස්සේ තේරුණා. මම එදා බස් එකේදී කෑ ගහන්න තිබුණා. ඒ වෙලාවට ඇත්තටම බය වෙන්න නෙවෙයි ඕන, කතා කරන්නයි ඕන. අපේ නිශ්ශබ්දතාවය තමයි ඒ වගේ මිනිස්සුන්ට තව තවත් වැරදි කරන්න දෙන ලොකුම ආයුධය. එදායින් පස්සේ මගේ හිතට පොරොන්දුවක් වුණා. මම කවදාවත් ඒ වගේ වෙලාවක බය වෙලා කට පියාගෙන ඉන්නේ නෑ කියලා. පාරදී විතරක් නෙවෙයි ජීවිතේ ඕනම තැනකදී අසාධාරණයක්, හිංසනයක් වෙද්දි මම කතා කරන්න පුරුදු වුණා. අද මම මගේ දුවටත් කියලා දෙන්නේ ඒකයි. කවුරු හරි ඔයාගේ ඇඟට අත තිබ්බොත්, ඔයා අකමැති විදිහට හැසිරුණොත්, ඒ වෙලාවෙම කෑ ගහන්න, බය වෙන්න එපා. ලැජ්ජ වෙන්න ඕන ඔයා නෙවෙයි, ඒ ජරා වැඩේ කරන මිනිහා. එදා මට වැරදුනා. මම බය වුණා. ඒත් ඒ බයම තමයි මාව අද ශක්තිමත් ගැහණියක් කළේ. මේ වගේ